ආයුබෝවන් ඔයාලා හැමදෙනාටම සුබ දවසක්. අදත් මගේ YouTube channel එකට ඔයාලා හැමදෙනාම සාදරයෙන් පිළිගන්නවා. මම අද chocolate biscuit වලින් රසට කේක් එකක් හදන්න තමයි යන්නේ. ඉතින් මේක ගොඩාක් පහසුවෙන් හදන්න පුළුවන් කේක් එකක්. oven එකක් නැති කෙනෙක්ට උනත් මේක ගොඩාක් ඉක්මනින් පහසුවෙන් හදාගන්න පුළුවන්. ඉතින් පාම් පිටි, බිත්තර, බටර් කිසිම දෙයක් අපි මේකට පාවිච්චි කරන්නේ නැහැ. අපිට පුළුවන් මේක ගොඩාක් පහසුවෙන් ඉක්මනින් හදාගන්න. බර්ත්ඩේ පාර්ටි එකක් තියෙනවා නම් අපිට පුළුවන් මේ කේක් එක ගෙදරම ඉඳලා හදාගන්න. ඉතින් එහෙනම් බලමු කොහොමද මේ කේක් එක හදන්නේ, මොනවද මේකට වමනා කරන්නේ කියලා. මම මේකට අරගත්තා chocolate biscuit ග්‍රෑම් 400ක්. ඔයාලාට පුළුවන් කැමති chocolate වර්ගයක් මේකට පාවිච්චි කරන්න. ඉතින් ඒ වගේම අපිට කිරි ටිකක් වමනා කරනවා. ඔයාලා ගාව ෆ්‍රෙෂ් මිල්ක් නැත්නම් ඔයාලාට පුළුවන් කිරි පිටි තියෙනවා නම් ගෙදර ඔයාලාට පුළුවන් ඒකෙන් කිරි එක හදලා අරගන්න. කිරි අපිට මිලිලීටර් 350ක් වමනා කරනවා. පිටි කිරි ඔයාලා දිය කරලා ගන්නවා නම් රස්නේ වතුරෙන් හදලා ටිකක් නිවෙන්න ඇරලා කිරි එක පාවිච්චි කරන්න. දැන් අපි බිස්කට් ටික හොඳට කුඩු කරගන්න ඕනේ. මෙන්න මේ විදියට ඔක්කොම ටික ග්‍රයින්ඩ් කරලා අරගන්න. ඉතින් ඊට කෑලි සේරම හොඳට කුඩු වෙන විදියට හොඳට ග්‍රයින්ඩ් කරගන්න. දැන් මේක හරි. දැන් මම මේකට එකතු කරගන්නවා බේකින් පවුඩර් තේ හැඳි එකක්. මේක එකතු කරලා හොඳට මේ විදියට දැන් කලවම් කරගන්න ටිකක්. පස්සේ දැන් මම මේකට කිරි ටික මේ විදියට ටික ටික එකතු කරලා හොඳට දැන් මේක මම මිශ්‍ර කරගන්නවා. ටික ටික දාන්න මේ විදියට. දැන් අපි අවසාන ටිකත් මේ විදියට දාගමු. මේ විදියට හොඳ ක්‍රීම් එකක් වෙනකන් කිරි ටික ටික දාලා මේ විදියට හදාගන්න. මෙන්න මේ ගානට පිටි එක හදාගන්න. ඊට පස්සේ ට්‍රේ එක ලෑස්ති කරලා තියාගන්න කලින් මෙන්න මේ විදියට බේකින් පේපර් එකක් දාලා ඉතින් ඊට පස්සේ මම දැන් මේකට බටර් ටිකක් ගා ගන්නවා වටේට මේ විදියට. බටර් ගෙදර නැත්තම් ඔයාලට පුළුවන් තෙල් ටිකක් ගහන්න. දැන් අපි හදාගත්ත මිශ්‍රණය මේකට දාගමු. දැන් මේ වෙලාවට ඔයාලා හොඳට වතුර එකක් උතුරන්න තියන්න ලිපට. ඉතින් මේ මිශ්‍රණය අනන්න පටන් ගත්තෙම ඔයාලා ඒක කරන්න. මේක දැන් මම හොඳට ෂේප් කරගන්නවා මේ විදියට. ඊට පස්සේ මම 3 පාරක් මේ විදියට මේක ටැප් කරගන්නවා. හොඳට වතුර එක උතුරද්දි තමයි අපේ කේක් එක මේ විදියට ඇතුලෙන් තියන්න ඕනේ.
ඉතින් ඊට පස්සේ මතක ඇතු ඔයාලා කරමූඩියට රෙදි කෑල්ලක් මේ විදියට ගැට ගහගන්න. මොකද නැත්තම් කේක් එක උඩ වතුර වාෂ්ප පිරෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා මේ විදිහේ රෙද්දක් අනිවාර්යෙන් ගැට ගහගන්න. ඉතින් දැන් විනාඩි 45කට පස්සේ මම මේ ඔයාලට පෙන්නන්නේ අපේ කේක් එක හොඳට බේක් වෙලා තියෙන්නේ. ඉතින් දැන් අපි මේක හිමීට බාගමු. ඔයාලාට ටිකක් තද පාටක් පෙනුනට මේක ගොඩාක් සොෆ්ට් එකට තියෙනවා. දැන් අපි මේක උඩට මේ විදියට බේකින් පේපර් එකක් තියලා මේක අනිත් පැත්තට හරව ගමු. දැන් මම උඩින් තියෙන බේකින් පේපර් එක මේ විදියට ගලව ගන්නවා. බලන්නකො ගොඩාක් ලස්සනට තියෙනවා. ඉතින් බිස්කට් වලින් හදපු කේක් එකක් කියලා කියන්නත් බෑ. ඔයාලත් අනිවාර්යෙන්ම හදලා බලන්න. ඉතින් හරියටම විනාඩි 45ක් තමයි මට මේක බේක් වෙන්න ගියේ. හොඳට තද වෙන කරමූඩියකින් වහන්න වාෂ්ප එළියට යන්නේ නැති වෙන විදියට මම කියපු විදියට ඔයාලා රෙදි කෑල්ලක් අනිවාර්යෙන් කරමූඩියට ගැට ගහන්න. ඉතින් ඊට පස්සේ දැන් මම මේක හොඳටම නිවෙනකන් ඉඳලා මේ ගොඩට මම චොක්ලට් ටිකක් මේ විදියට ගා ගන්නවා. ඉතින් කේක් එක හොඳටම නිවෙනකන් ඉන්න මේ විදියට ගානිෂ් කරගන්න. ඊට පස්සේ මම රින්කල්ස් ටිකක් උඩට මේ විදියට ඉහා ගන්නවා. ඉන්නේ අපි රසට හදාගත්ත අපේ බිස්කට් කේක් එක. ඉතින් මං හිතන ඔයාලටත් ආස හිතේ මේක හදලා බලන්න. අනිවාර්යෙන් හදලා බලන්න. ගොඩාක් හොඳට ඒ කියලා මං හිතනවා. ඉතින් පුංචි අයටත් මේක අපිට බය නැතුව කන්න දෙන්න පුළුවන්. ඉතින් මම දැන් ඔයාලට කපලා පෙන්නන්නම්. මේක ගොඩාක් සොෆ්ට් එකට තියෙනවා. පුළුවන් වගේ මේක. ඉතින් මේ බලන්න ගොඩාක් හොඳට තියෙනවා. ඉතින් ගොඩාක් රසට ඉක්මනින් හදාගන්න පුළුවන් කේක් එකක් මේක. ඉතින් මේ විදිහේ ඉක්මනින් හදාගන්න පුළුවන් රෙසිපි ගොඩාක් මම ඉස්සරහට අරගෙන එන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් මාව subscribe කරලා තියෙන හැමෝටම මගේ අලුත්ම වීඩියෝ බලන්න පුළුවන්. එහෙනම් අලුත්ම වීඩියෝ එකක් එක්ක අපි ඉක්මනින් මුණ ගැහෙමු. ඔයාලා හැමෝටම නිරෝගීමත් සුබ දවසක්.